මරණාත කියන ඇරමයික් වචන කීපය. ඒ පදයේ තේරුම තමයි අප ස්වාමිනී වඩිනු මැනව කියන එක. Our Lord come. ජේසුස් වහන්සේ අවුරුදු 2000කට ඉස්සර වෙලා ඔබ මාව ගලවන්නට මේ ලෝකෙට ආවා. ඒ වගේම දෙදෙනෙක් ඔව් අපි පුද්ගලිකව යාඥා කරද්දී උන්වහන්සේ ආත්මානුභාවයෙන් අප අතරට පැමිණෙනවා. ඒ වගේම අපි යාඥා කරනවා, බලාපොරොත්තු වෙන්න ඉන්නවා ජේසුස් වහන්සේගේ මහිමාන්විත දෙවන පැමිණීම. ඒ මහිමාන්විත දෙවන පැමිණීම තුළ අපගේ ගැලවීමේ පරිපූර්ණත්වයට අපි සියලු දෙනාම ඇතුළු වෙනවා. මරණාතා වඩිනු මැන ස්වාමිනී. මේ YouTube නාලිකාව තුළින් ක්‍රිස්තුස් වහන්සේගේ ශුද්ධ මනාලිය ලෙස එහි සැබෑ සාමාජික සාමාජිකාවන් ලෙස ක්‍රිස්තුස් වහන්සේගේ ශරීරයේ ශුද්ධ අවයව ලෙස ජීවත් වන්නට මේ YouTube නාලිකාවෙන් ඔබට සහයෝගයක් ලැබෙන්නට කියලා අපි නිරන්තරයෙන්ම ස්වාමීන් වහන්සේට ඔබ වෙනුවෙන් යාඥා කරනවා.